හායි යාළුවනේ කොහොමද ඉතින් ඔයාලට? ඔයාලව ආදරයෙන් පිළිගන්නවා මගේ මේ YouTube channel එකට. මම අද ඔයාලට අරගෙන ආව නිර්මාණය තමයි මේ තියෙන්නේ. අපි බලමුද මේ නිර්මාණය කොහොමද හදාගන්නේ කියලා. මේ විදිහට A4 කොලයක් අරගෙන එක පැත්තක් නමා ගන්න. ඊට පස්සේ අනිත් පැත්තත් නමා ගන්න. ඊට පස්සේ මේ ආකාරයට ගම් ගාලා අලව ගන්න. ඊට පස්සේ මේ අලවගත්ත කොලේ දෙකට නමලා මේ වගේ කැටයමක් ඇඳ ගන්න. ඒ ඇඳගත්ත කැටය මේ ආකාරයට කපා ගන්න ඕනේ. මේ නිර්මාණය සඳහා මේ වගේ කැටයම් 12ක් ඕන වෙනවා. ඉතින් අපි ඒ ටිකත් කපා ගමුද? ඒ කැටයමක් අරගෙන මේ විදියට හරි මැද්දෙන් ගම් ගා ගන්න. ඊට පස්සේ ඊළඟ කැටයම අරගෙන මේකෙන් මේ ආකාරයට තියාගන්න. එහෙ මෙහෙ වෙන්නේ නැති වෙන ලස්සනට තියාගන්න. ඒ විදියට ඒ කැටයන් 12ම එකට අලව ගමු. ඇහුණද? තා පොඩ්ඩකට එනවා. මේ ආකාරයකට
දිගෑරගෙන මේක කෙරවලෙත් ගම් ගාලා අලව ගමු. ඉතින් යාළුවනේ මම අද අරගෙන ආපු නිර්මාණය ලස්සනයි නම් ඔයාලත් හදලා බලන්න. ඒ වගේම ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරගෙනත් යන්න. නැවත හමු වෙමු.